for everyone that is special. A chocolate so special, you call it Revello. හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා ජනාධිපති විමර්ශන කොමිසම වෙත පැමිණියේ අද පස්වරු දෙකට පමණ. හිටපු ආරක්ෂක ලේකම්වරයාගෙන් පැය 4කට ආසන්න කාලයක් විමර්ශනවලට අදාළව ප්‍රශ්න කර තිබෙනවා. ඔව් අද අවසන් වුණා. අවසානයේදී මම කිව්වා මේ මාධ්‍යයට කතා කරන්න ලැබෙන අවස්ථාව නැති වෙනවා. ඒක තමයි කනගාටු කියලා. ෆීල් මාෂල් තුමාගේ මෝටාර් අර වියේදාස රාජපක්ෂ ගරු ඇමතිතුමා කිව්වනේ මන්දබුද්ධිගේ කියලා. ඒකට මට 100ට 100ක් එකක වෙන්න වෙනවා. ඊට පස්සේ දැන් විදේශ ඇමති මංගල සමරවීර ගරු ඇමතිතුමා පාර්ලිමේන්තුවේ කිව්වා මෙයා හොඳ සැල්වේෂන් නාමයකට කියලා. දැන් නම් මට හිතෙනවා ඒක 100ට 500ක් හරිය. ඒකව ජෝසප් මයිකල් ඇමතිතුමා පාර්ලිමේන්තුවේ ප්‍රකාශ කරා අර ලසන්ත මැරුවේ සරත් ෆොන්සේක මහත්තයාගේ කණ්ඩායම කියලා. මම ඒකටත් 100ට 1000ක් එකක වෙනවා. ඊටත් එහා ගිහිල්ලා ගරු අගමැති රනිල් වික්‍රමසිංහ මැතිතුම් පාර්ලිමේන්තුවේ ප්‍රකාශ කළා ලසන්ත වික්‍රමතුංග මරණය සිදු කළේ සරත් ෆොන්සේකා කියලා. ඒකට 100ට 5000 එකක වෙන්න වෙනවා. හැබැයි මේ මිනිස්සයා කරපු ගොන් වැඩ මේ වගේ ගොන් කතා කරන්න සුදුසු නැහැ.